තමයි සාමාන්‍යයෙන් අපි ප්‍රොඩක්ට් එකක් ගත්තට පස්සේ පැහැදිලිද ඔය කට්ටියට? හොඳයි. අනිත් එක ගත්තට පස්සේ සාමාන්‍ය ඔය කට්ටියට බලා ගන්න පුළුවන් අපි ප්‍රොඩක්ට්ස් ගත්තට පස්සේ මේ ප්‍රොඩක්ට් එකේ එකම ෆොටෝ එක කීප දෙනෙක් තියෙනවා. දැන් අපි AliExpress එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් මේ AliExpress එකේ මම නිකන් සර්ච් කරලා පෙන්නන්නම් wooden block කියලා. wooden block කියලා මේ විදිහට මම සර්ච් කරලා ඔයාලට පෙන්නනවා. ඉතින් කට්ටිය බලා ගන්න පුළුවන් wooden block කියද්දි මේ එකම ෆොටෝ එක මේ හතරක් තියෙනවා. එකම ෆොටෝ එක තියෙන්නේ. එකම ෆොටෝ එක හැමෝම දාලා තියෙනවා. ඉතින් එතකොට එහෙම දැම්මම පස්සේ කිසිම quality එකක් නෑ ෆොටෝ එකේ. කිසිම ඩීසන් එකක් නෑ ෆොටෝ එකේ. ඒ කියන්නේ හැමෝම එකම එක දාලා තියෙනවා නම් ඒක කිසිම වාසියක් වෙන්නේ නෑ. හරිද? ඉතින් ඔය කට්ටිය මම පෙන්නන්න මේ එකම ෆොටෝ එක තමයි මේ හැමෝම දාලා තියෙන්නේ. දැන් මෙයා ගියාට පස්සේ දැන් මේ තියෙන්නේ බලා ගන්න මේ ෆොටෝස් ටික. මේ තියෙන්නේ මේ ෆොටෝස් ටික ඔයාලට පේන ඇති. දැන් මේ පල්ලෙහාට ගියාට පස්සේ ඔය කට්ටිය බලා ගන්න පුළුවන් මම මෙතන මේම පල්ලෙහාට එනවා. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ සමහරක් සෙලස්ලා එකම ෆොටෝ එක මේ එකම ෆොටෝ එක මේ අත් තිබ්බේ එකනේ. මෙතන තියෙන්නේත් ඒකනේ. මේ දැන් මේ උඩ අපි මේ හතර බලන්න කොන්න හතර මේ හතර දැන් මම උඩට ගියාට පස්සේ මේකේ පෙන්වන්නේ ඉස්සල්ලා මේ හතරනේ. දැක්කද? මේ හතරම තමයි මෙතනත් පෙන්වන්නේ පල්ලෙහා ගියාට පස්සේ. මෙතන ආවට පස්සෙත් මේ හතරම. ඇයි එහෙම වෙන්නේ? සහ ඒ වගේ තව නොයෙකුත් එක වගේම ගොඩක් එක දේවල් තියෙනවා. ඉතින් මේ ඒක වගේ මේ ෆොටෝස් දාලා තිනවා. එතකොට මෙහෙම තිබ්බට පස්සේ අවාසි. හේතුව මොකද්ද? හේතුව තමයි මේකේ ඉන්න කස්ටමර්ස්ලා ඉන්නවනේ මං කොහේ මීනකේ සසු දෙක ජන කොට්ටාසක් ඉන්නවා කියලා. එතකොට ඔයා eBay එකට දාලා තියෙන ප්‍රොඩක්ට් එක නිකම්ම ඔයා හැමෝම දාලා තියෙන විදිහට තිබ්බොත් ඔයාගේ ස්ටෝර් එකේ කිසිම වෙනසක් නැහැ. කියන්නේ අපි පොඩ්ඩක් එතන වෙන්න ඕනේ වෙනසක් පෙන්වන්න ඕනේ. අපි මෙතන අපි පොඩ්ඩක් වැදගත් කියන එක. ඒ කියන්නේ ඇත්තටම අපි ඒකනේ කරන්න ඕනේ. අපි බිස්නස් එකක් කරද්දී අපි දැනගන්න ඕනේ වෙන අයට වඩා අපි කැපී වෙන්නේ. ඒතර අපි කරන්න ඕනේ අනිත් අය ෆොටෝ එකක් දාලා දෙනවා එකම බෑග්ග්‍රවුන්ඩ් එකේ පොඩ්ඩක් අපි බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරලා පොඩ්ඩක් අපි ගානේ කට්ටිය ඩෝර් 4යි කියලා දානවා නම් අපි ඩෝර් 2යි කියලා ප්‍රයිස් එක දාලා shipping cost එක ඩෝර් දෙකක් වෙනම අපි ගහ ගන්නවා. කියන්නේ මෙතනින් දා ගන්නවා shipping cost එක. මේ කට්ටිය ඔයා හිතන්නකෝ මේ ඔරලෝසු මෙතන දාලා තියෙන්නේ මෙයා ඩෝර් 8යි 7 15 ප්‍රොඩක්ට් එක කියලා. හරි. eBay එකේ හරි ඔයා හිතන්නේ eBay එකේ ඩෝර් 8යි 7 15 යා ප්‍රොඩක්ට් එක දාලා තියෙන්නේ ඔරලෝසුව. අපි දා ගන්නවා ඒක ඩෝර් 5ට ප්‍රයිස් එක දාලා shipping cost එක දානවා ඩෝර් 3ක් විතර. ඒ අය ගානම ඉතින් බැලු බැලමට කස්ටමර්ට පේන්නේ ප්‍රයිස් එක යාට වඩා ගණන් අඩුයි ෆොටෝස් ටිකක් ඉතින් වෙන විදිහක් තියෙන ඉතින් යා මිල දීලා ගන්නවා. ඒ වගේ අපි ට්‍රික්ස් යොදන්න ඕනේ. හරිද? හරි. එතකොට මම දැන් ඔයාලට කියලා දෙනවා කොහොමද අපි ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්නේ කියලා. ඉතින් මොන ප්‍රොඩක්ට් එකක් ගත්තත් බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න හරිම ලේසි මේ සයිට් එකේ. මේකත් ෆ්‍රී සයිට් එකක්. ෆෝන් එකෙන් ලැප්ටොප් එකෙන් දෙකවලම මේ කට්ටිය කරගන්න පුළුවන්. කට්ටිය තියෙන්නේ මෙන්න මෙතන ගිහිල්ලා මෙන්න මෙතනින් ගහන්න බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කියලා. හරිද? බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කියලා ඔය කට්ටිය මෙතන සර්ච් කරගන්න බෑග්ග්‍රවුන්ඩ් රිමූව් ඉමේජ් කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බලාගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සයිට් එකක් එනවා. sorry background remove image කියලා ගහ ගන්න ළමයි. background remove image කියලා මම දා ගන්නවා. හරිද? හරි background remove කියලා දාගන්න. දාගත්තට පස්සේ ඔය කට්ටියට ඉතින් මේකේ සයිට් ගොඩාක් එනවා. ඉතින් මම කියන්නේ මේ සයිට් වලට යන්න කියලා මම ඒක සයිට් එක ඔයාලට පෙන්නන්නේ. හේතුව තමයි ඔයාලට ගොඩක් ලේසි මේ වගේ වැඩ කරගන්න. අනිත් ඒවා ටිකත් ඔයාලා පොඩ්ඩක් පටේ යන්න වෙනවා. ඒකින්ද මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා වැඩේ කරගන්න කියලා මම කියනවා. හරිද? හරි. එතකොට ඔයාලගේ ෆොටෝ එකේ background එක remove කරගන්න ඕන නම් ඔයාලා තියෙන්නේ මෙන්න මේ සයිට් එක ඔබන්න. මේ සයිට් එක ගිහුවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තනක් එනවා. ඉතින් remove background 100% automatic කියන්නේ free. ඒ කියන්නේ නොමිලේ තමයි මේ සයිට් එකේ එදිනෙදා ජීවිතයේදී ඔයාගේ ඉගෙනීම් කටයුතු වලට නියත වෙනවා නම් සහ ඔෆිස් එකේ වැඩ කටයුතු වල ඉන්නවා නම් සහ වෙන දේවල් කරනවා නම් ඒ කට්ටියට ඔන්න හොඳ දෙයක් කවුරුත් මං හිතන්නේ නැහැ මේක දන්නවා කියලා. ඉතින් මම මේක ඔය කට්ටියට පෙන්නන්නම් කොහොමද අපි background එක අපි remove කරගන්නේ අපිට ඕන විදිහට කියලා. හරිද? හරි. ඔය කට්ටිය කරන්න ඕනේ මෙන්න මෙතනින් upload image කියන එක දෙන්න. මම අප්ලෝඩ් ඉමේජ් දින මම ෆොටෝ එකක් තෝරගන්නවා කියලා මම ගැලරි එකට ගිහිල්ලා හරි හොඳයි මම තෝරගත්ත ෆොටෝ එක මෙන්න මේක හරිද මම තෝරගත්ත මෙන්න මේ ෆොටෝ එක ඉතින් මේක තමයි මම බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න තෝරගත්තේ දැක්කනේ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා දුන්නා හැබැයි අපිට කවදාවත් මේ විදිහට eBay එකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්ද පුළුවන් හැබැයි කවුරුත් ගන්නෑ හේතුව මොකද කිසිම ලස්සනක් නැහැනේ හරි අපි කරන්න ඕනේ මේක පොඩ්ඩක් එඩිට් කරගන්න එක ඒක ලේසි කට්ටිය නුකුට හිතන්න එපා මෙතන ඉමේජ් එඩිට් කියන එකට යන්න එඩිට් කියන එකට ගියාට පස්සේ ඉතින් මෙන්න මේ වගේ තනක් එනවා ඉතින් හරිම සරලයි මේ තියෙන්නේ ෆොටෝ එකේ රියල් කලර් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ අපේ ෆොටෝ එක ගත්තට පස්සේ ෆොටෝ එක රියල් තිබ්බේ මේ කලර් එක හරිද
කියන්නේ 100% රියල් මේ ෆොටෝ එක ඇත්තම තිබ්බේ. අපි මේක ඉතින් කලර් එක දැන් වෙනස් කරගන්න බෑග්ග්‍රවුන්ඩ් එක. හරි. ඉස්සල්ලාම වඩ මේක වටේ බ්ලර් කරගන්න අවශ්‍ය නැහැ. ඒ කියන්නේ මේක පොඩ්ඩක් බොඳ කරගන්න වගේ ඕන නම් මෙතනට වගේ යන්න පුළුවන්. මේක පොඩ්ඩක් බ්ලර් වෙලා මදි වගේ නම් ඔයාලට මෙතන යන්න පුළුවන්. මේකත් බ්ලර් වෙලා මදි නම් ඔයාලට මේව ගිහිල්ලා බ්ලර් කරන්න පුළුවන්. රයිට්? ඔය එක. අනිත් එක තමයි දැන් ඔයා හිතන්නකෝ මේ ෆොටෝ එක මෙහෙම බ්ලර් කරලා දාලා වැඩක් නැහැ. කටට පොඩ්ඩක් මේ බෑග්ග්‍රවුන්ඩ් එකක් වටේ දානවා කියලා. ඒක හරි ලේසි. උදාහරණයක් ගත්තට පස්සේ ඉතින් මම මේ බෑග්ග්‍රවුන්ඩ් එකට මේක දානවා. ඉතින් හරිම ලස්සනයි. සහ පිවිතුරුයිනේ. දැන් බැලුමට අපිට ඕන විදිහට දා ගන්න පුළුවන්. මේක ඉතින් 100%ක්ම නොමෙ දෙයි. ඉතින් අපිට ඕන මේ කියන්නේ මේක අපිට ඕන තරකට දා ගන්න පුළුවන්. දැන් මෙතනට ගියා නේ. කියන්නේ ඔයාලා ගන්න ප්‍රොඩක්ට් එකට හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක් මෙතන තියෙනවා. වෙන කට්ටියට මේ බෑග්ග්‍රවුන්ඩ් එක නෑ ඔයාලට තියෙන එක. මොකද ඔයාලා ඒක සයිට් එකට ඇවිල්ලා ඔය කට්ටිය තෝරගන්න එක. ඉතින් කට්ටිය මේ වගේ තෝරගන්න පුළුවන් 100%ක් නොමෙ දෙයි. කිසිදු දෙයක් අය කරන්නේ නැහැ. සහ තප්පරෙන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ ලස්සනට ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් තව ගොඩක් තියෙන ඉතින් හැමදේම මම පෙන්නන්නේ නැහැ. කට්ටිය ඇවිල්ලා මෙතන පල්ලෙහාන් බලලා ගන්න. මට උමනා වුණේ මෙහෙම දෙයක් තියෙනවා කියලා කට්ටියට පෙන්නන්න. රයිට්? හරි. එතකොට මෙහෙම තව තියෙනවා පල්ලෙහාට බලා ගන්න පුළුවන්. මේ වගේ තිබ්බට පස්සේ දැන් මම බලන්න පෙන්නන්න ඕන කට්ටියට. දැන් අපි මේ වෙලේ බෑග්ග්‍රවුන්ඩ් එකක් නේ. හරි. දැන් අපි බලන්න යන්නේ කලර් එකක් යටතේ. දැන් මේ මොකක් හරි බෑග්ග්‍රවුන්ඩ් එකක් කරන්න තිබ්බේ. ඔයාලට ඉතින් කලර් එකක් අවශ්‍ය නම් මෙතනට ගිහින් ඉතින් සුදු නම් මේ විදිහට දා ගන්න පුළුවන්. දැන් මෙහෙම. ඉතින් ඔයාලට ඒමත් ඒ පාට හරියන්නේ නැත්නම් කළු වගේ එකක් ඕන නම් මෙහෙම දා ගන්නත් පුළුවන්. ඒ ඔක්කොමත් අවශ්‍ය නැත්නම් කහ වගේ එකක් ඕන නම් මෙහෙමත් පුළුවන්. රයිට්? හරි. ඒතර කට්ටිය ගන්න ප්‍රොඩක්ට් එකේ ඉතින් ෆොටෝ එක ෆොටෝ එකේ data ටික remove කරලා rename කරලා අවශ්‍ය නම් background එකක් remove කරලා වෙනම folder එකට දාගෙන ඉන්න eBay item වල list කරද්දි ඒ folder එක ඔබලා ඒ ටික item එක list කරන්න. හරිම ලේසි සහ හරිම පහසුයි. පැටලෙන්නේ නැහැ, කරදරයක් නැහැ. ඔය කට්ටිය ඔයාලගේ හිත දන්නවා මේක data ටික remove කරලා තියෙන්නේ ප්‍රශ්නයක් නැහැ කියලා වැඩේ කරන් යන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. හරිද? හරි. ඒකත් එක්කම මම මේ background remove එකේ තව පුංචි දෙයක් කියන්නම්. හැම එකේම background එක remove කරන්න යන්න එපා ඔය කට්ටිය. තමන්ට කැමති ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් විතරක් හොඳ වීකෙන්ඩ් එකක් වගේ තියෙනවා නම් background එක remove කරලා දාගන්න. කැමති නම් හැම ප්‍රොඩක්ට් එකේම background එක remove කරගන්න ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේක අනිවාර්යනේ. මේකත් එක